නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ඒ භාග්‍යවතු අරහතු සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. අපට මේ ධම්මග පෙන්වා වදාළ අපගේ ගුරු දේවයන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. ලංකාවාසී ලෝකවාසී ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වතුනි, ඉපදිච්ච දවසේ ඉඳලා අවුරුද්දෙන් අවුරුද්ද වයසට ගිහිල්ලා අපි දන්නේම නැතුව වගේ සමාජය ගැන අත්දැකීම් ගොඩක් ලබාගත්ත මිනිස්සු අද වෙනකොට අපි. ඒ අත්දැකීම් එක්ක අපි හිතන පතන විදිහ, කතා කරන බස හසුරවන විදිහ, ක්‍රියා කරන කටයුතු කරන විදිහ වෙනස් වෙනවා. ජීවිතයේ විවිධ පළාත්වල විවිධ ස්ථානවල විවිධ රටවල් වලට අපි ජීවත් වෙන යනකොට පින්වතුනි, අපේ හැසිරීම් ආකල්ප රටාව සියල්ලම යම් මට්ටමකින් හරි වෙනස් වෙනවා. ඇසුර කියන්නේ ඒ තරම් අපේ ජීවිතයට බලපාන දෙයක්. රූපවාහිනී කලන මිතුර හැටියට ශ්‍රද්ධා රූපවාහිනී, ඒ වගේම ගුවන් විදුලියෙන් මේ සිදු කරන උතුම් කල්යාණ මිත්‍ර ධර්ම ප්‍රචාරයේ අනුහසින් අපි හිතනවා ඔබ ලෝකෙ කොයි තැනක හිටියත් ඔබේ ජීවිතය දහමින් සුවපත් කරගෙන තෙරුවන් සරණගේ උපාසක උපාසිකාවන්ගේ අහිංසක මනුෂ්‍ය ගතිගුණ ආරක්ෂා කරගෙන ඔබ සතුටින් වාසය කරනවා කියලා. බලාපොරොත්තු නොවිච්ච අවස්ථාවක ආපු වසංගත රෝගය නිසාවෙන් මිනිස්සු ගොඩාක් දුරට ස්වාර්ථී වෙද්දී, පරාර්ථකාමී නොවෙද්දී ඔබ කලන මිතුරු ඇසුරේ ඉඳලා පරාර්ථකාමීව තමන්ගේ ජීවිතය සුවපත් කරගන්න ගමන් අනිත් අයගේ ජීවිත සුවපත් කරන්න බොහෝ දේවල් කළා. අද දවසේ බුදු ගුණයෙන් සිත් සැනසේවා උතුම් දහම් වැඩසටහනට විකාශන දායකත්වය එකතු කරන්නේ පින්වත් පී.ඒ. ගාත් මහත්මයා, ඩොමිනික් පුතණුවන් සහ සිල්වියා ගාත් මෑණියන් විසින්. පී.ඒ. ගාත් මහත්මයාටත් ඩොමිනික් පුතණුවන්ටත් සිල්වියා ගාත් මෑණියන්ටත් මේ ගෞතම බුදු සසුනේදීම උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයට මේ පින් උපකාර වේවා කියන උතුම් පැතුමෙන් යුක්තව, ප්‍රාර්ථනෙන් යුක්තව අද මේ ධර්ම දානය සිද්ධ කරන්නේ. ශ්‍රද්ධා රූපවාහිනිය ආරම්භයේ ඉඳලම මේ පින්වතුන් මේ විදිහේ ධර්ම දානයන් විශාල ප්‍රමාණයක් සිද්ධ කරලා තියෙනවා. අපි අහලා දැකලා තියෙනවා. අද දවසේ ඒ කුසල ගංගාවට, පුණ්‍ය ගංගාවට තවත් පින් කොටසක් එකතු වෙනවා. කුසල් කොටසක් එකතු වෙනවා. අපි අදත් අහන්නේ පින්වතුනි අසිරිමත් ආශ්චර්යවත් අපේ ශාස්ත්‍රූන් වහන්සේගේ ගුණ කඳින් බිඳක්. බුදුරජාණන් වහන්සේගේ ගුණ අපිට කොච්චර කතා කළත් ඇතිවන්නේ නැහැ. හිමිදිරි උදෑසනින් බුදුරජාණන් වහන්සේගේ ගුණ ස්වල්පයක් අපේ කන වැටෙනකොට නුවණ තියෙන ඕනම මිනිසෙකුට ඒක කනට හරියට දාගත්තොත්, ඒක සිතෙන් හොඳට ග්‍රහණය කරගත්තොත් ඔහුගේ ජීවිතේ සුවපත් වෙන එක කාටවත් වළක්වන්න බෑ. අද මේ අපි ඉගෙන ගන්න දේශනාවෙන් බුදුරජාණන් වහන්සේගේ අසිරිමත් ගුණ කඳක් ප්‍රකට වන වාසේම ජීවිතයේ පාරිශුද්ධත්වයේ කැමති ශ්‍රාවකයෙකුට තමන්ගේ පිරිසිදු බව සනාථ කරගත හැකි
අග්‍රගණ්‍ය දහම් ක්‍රමයක් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම පින්වතුනි අසිරිමත් ශාස්ත්‍රූන් වහන්සේගේ අනන්ත බුදුගුණ කඳින් අපේ ශාස්ත්‍රූන් වහන්සේ මොනතරම් අවංකද, මොනතරම් පාරිශුද්ධයිද, මොනතරම් පරිපූර්ණයිද, මොනතරම් විවෘතයිද, ශ්‍රාවකයව මේ දෙවියන් මරුන් බමුණු සහිත ලෝකේ කිසිම සත්වයක්ව රවට්ටන්නේ නැති විනිවිද පේන ගුණයෙන් ලෝකෙ ඉදිරියේ විසරදව වැඩ හිටියද කියන එක අපිට මේ දෙසුමින් ඉගෙන ගන්න පුළුවන්. අපේ බුදුරජාණන් වහන්සේ අපි සරණ ගියපු එක මොනතරම් වටිනවද, අපි මොනතරම් වාසනාවන්ත මිනිස්සුද කියලා අපිට හිතට ගන්න පුළුවන්. මේ බුද්ධ ශාසනය කියන්නේ පුදුම අසිරිමත් එකක්. උල උඩ ඉද්දිත් බුදුබණ පද අහලා මරණයටපත් වෙලා සුගතිය පිහිටපු ශ්‍රාවකයෝ ඉන්න ශාසනයක්. නොකල වරදට දඬුවම් ලැබලා ඒ උලේ හිඳවලා දඬුවම් විදිද්දී ඔහු කායික දුකෙන් මාව බේරගන්නේ කවුද කියලා හිතන්නේ නැතිව සසරේ ඇත්ත ස්වභාවය හිතලා උත්තරීතරත්වයට පත්වෙච්ච මිනිස්සු පහළ වුණ ශාසනයක් සම්බුද්ධ ශාසනය. එනිසා මේ වසංගත රෝග පීඩා විතරක් නෙමෙයි, ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්යන්ගෙන් අපේ මුළු සිත් සතන්, අපේ මුළු ජීවිතේම විටින් විට යට කරගෙන යනවා. ඒක වළක්වන්න කාටවත් බෑ. ප්‍රාර්ථනාවකින් ඒක නැතිවන්නේ නැහැ. ජාති පච්චය ජරා මරණ ඒක ලෝකයේ ස්වභාවයක්, සත්‍යයක්. ඒ ජාති පච්චය ජරා මරණ වශයෙන් ඒ සත්‍යයට අපි මුහුණ දෙනකොට, ලෙඩ වෙනකොට, වයසට යනකොට, මැරෙනකොට, ප්‍රේයන්ගෙන් වෙන් වෙනකොට, අප්‍රියයන් හා එක් වෙනකොට, කායිකව රෝග පීඩාවන්ට බඳුන් වෙද්දී හිත ලෙඩ කරගන්නේ නැති, හිත අසනීප කරගන්නේ නැති, හිත රෝගී කරගන්නේ නැති, කායික රෝගේ නැමැති හුල ඇනිච්ච තැනට මානසික රෝගේ නැමැති හුල ඇනගන්නේ නැති, සත්‍ය දකින යථාර්ථවාදීව ජීවත් වන ශ්‍රාවකයෝ බිහි කරන ශාසනයයි බුද්ධ ශාසනය. ඒ නිසා මේ හිමිදිරි උදෑසනින් අහන බණ පදය ඔබේ ජීවිතයේ කෙලෙස් උදුරා දමාවි. පීඩාවන් පහ කොට හරේවි. ඔබේ දුක්ඛ දෝමනස්යන් සුළඟේ පාවියාවි. ඒ තරමටම මේ බුදුබණ පද අපේ ජීවිතේ සුවපත් කරනවා. අපි අද ඉගෙන ගන්න දේශනාව මම හිතන්නේ ඔබ කලාතුරකින් අහන දෙසුමක්. අපේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ මුලින්ම සූත්‍ර පිටකේ පරිවර්තනය කළේ මජ්ක්‍ධිම නිකායේ පළවෙනි පොත් වහන්සේ. ඒ පළවෙනි පොත් වහන්සේගේ අවසාන කොටසේ අවසාන හරිය සඳහන් වන දේශනාවක් මේ දෙසුම. අපිටත් කාලෙකින් කියවන්නට ලැබුණේ යම් හේතුවකින් ඒ දෙසුම මට කියවන්න ලැබුණේ නැහැ. ඉතින් මම මේ මෑතකදී කියවන්නට ලැබුණ මේ දෙසුමින් මම පුදුමයටපත් වුණා. නැවත වතාවක් ශාස්ත්‍රූන් වහන්සේගේ ඒ අසිරිමත් බව, ආනුභාවය, විවෘත බව ශ්‍රාවකයන් ඉදිරියේ અભිහිතව තමන් වහන්සේව පවා විමසලා ශ්‍රද්ධාව ඇති කරගන්නට කියන කරුණ මොනතරම් විස්මිතයිද කියලා. අනිත් ශාස්ත්‍රූන් වහන්සේලාගේ අනිකුත් ශාසනයන්හි තියෙන දැඩි බව, රළු බව සහ අර යටහත් පහත් කරගෙන ඉන්න, මැඩගෙන ඉන්න, මට බය වෙන්න, මාව අදහන්න, මාව විශ්වාස කරන්න, මා හැර වෙන කෙනෙක් නැහැ කියන ඒ පණිවිඩයයි අපේ බුදුරජාණන් වහන්සේගේ තියෙන මේ අසිරිමත් විමර්ශන සීලී බව අගය කරන, විවෘත බව අගය කරන ඒ උතුම් ගුණයයි අහසයි පොළොවයි වගේ අපි අද ඉගෙන ගන්නේ විමර්ශක සූත්‍රය ඇසුරින් අසිරිමත් බුදු ගුණ. ඒ දවස්වල භාග්‍යතුන් වහන්සේ වැඩ සිටියේ සවැත් නුවර ජේතවනාරාමේ. භික්ෂූන් වහන්සේලා අමතලා භාග්‍යතුන් වහන්සේ අපූර්ව දහම් කරුණක් වදාලා. භාග්‍යතුන් වහන්සේ වදාලා මේ දෙසුම තියෙන්නේ මජ්ක්‍ධිම නිකායේ පළවෙනි පොත් වහන්සේගේ, ඒ කියන්නේ මූලපණ්ණාසිකේ මුල් සූත්‍ර දේශනා 50. විමංශකේන භික්ඛවේ භික්ඛුනා පරස්ස චේතෝ පරියායන් අජානන්තේන තතහාගතේ සමන්නේසනා කාතබ්බා සම්මා සම්බුද්ධෝ වා නොවා ඉති විඥානායාති. හරිම අපූර්ව ප්‍රකාශයක්. මහණෙනි, නුවණින් විමසන භික්ෂුව
අන් අයගේ සිත් දැනගැනීමේ හැකියාවෙන් යුක්ත නැත්නම් ඒ තථාගතයන් වහන්සේ පිළිබඳව තේරුම් ගන්න, ඒ තථාගතයන් වහන්සේ සම්මා සම්බුද්ධයිද නැද්ද කියලා තේරුම් ගන්න මේ ආකාරයෙන් නුවණින් විමසීම කළ යුතුයි. බලන්න ශාස්ත්‍රවරයෙක්ගේ මුවින් මෙවැනි වචනයක් පිට වෙලා තියෙන බවට සඳහනක් කොහේ හරි තියෙනවද කියලා. ඒ අපේ බුදුරජාණන් වහන්සේ වදාලා මේ තථාගතයන් වහන්සේ ගැන, තමන් වහන්සේ ගැන විමසන්න කිව්ව ශ්‍රාවකයන්ට සම්මා සම්බුද්ධයිද නැද්ද කියලා. බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධයිද නැද්ද කියලා විමසන්න කිව්වා. එහෙම විමසීම පාපයක් නොවේ. එහෙම විමසීම බුද්ධිමත් බවක්. මේ කියන්නේ උද්ධච්චකමින්, ආඩම්බරයෙන්, මානයෙන්, සැකයෙන් විමසීමක් නෙමෙයි. නුවණින්, ඥානයෙන්, ඉවසීමෙන්, කරුණාවෙන් යුක්තව විමසන විමසීලක්. යටහත් පහත්ව විමසීමක්. අමුතු උද්ධච්ච බවකින්, ආඩම්බර බවකින් නොවේ. නමුත් බුද්ධිමත්, විමර්ශනශීලී ඥානයක් තියෙන ශ්‍රාවකයෝ කරන දෙයක්. බුදුරජාණන් වහන්සේ පැවරුවා සංඝයාට, මහණෙනි හිතන්න කිව්වා. තව කෙනෙක්ගේ හිත දකින්න බැයි නම්, බුදුරජාණන් වහන්සේගේ හිත දකින්න බැයි නම් භික්ෂුවකට, චේතෝ පරිය ඥානය නැත්නම්, අන් අයගේ සිත දකින්න ඥානය නැත්නම් නුවණින් විමසන්න කිව්වා. සමන්නේසනාව කියන්නේ හරි ලස්සන වචනයක්. සමන්නේසනාව කියන්නේ හොඳට විමසා බැලීම. විමසා කරුණු දැකීම සමන්නේසනාව. ඒ සමන්නේසනා කාතබ්බු විමසා මේ කරුණ දකින්න කිව්වා, බලන්න කිව්වා. එතකොට භික්ෂූන් වහන්සේලා දැනගත්තා භාග්‍යතුන් වහන්සේ උතුම් දහම් පරයයක් දේශනා කරන්නට යන්නේ. ඒ නිහතමානී සංඝ පිරිස කියනවා, භගවං මූලකානෝ බන්තේ ධම්මා. ස්වාමීනි, භාග්‍යතුන් වහන්සේ මුල් කරගෙනයි අපගේ මේ ධර්මයේ පවතින්නේ. භගවන් නෙත්තිකා, භාග්‍යතුන් වහන්සේ නායක කරගෙනයි. භගවන් පටිසරණා, භාග්‍යතුන් වහන්සේ පිළිසරණ කරගෙනයි. සාධුවත බන්තේ භගවන්තං ඒව පටිභාතු ඒතස්ස භාසිතස්ස අත්ථෝ. මේ භාග්‍යතුන් වහන්සේ ප්‍රකාශ කරන දේ අර්ථය භාග්‍යතුන් වහන්සේටම වැටහේවා. භගවතෝ සුත්වා භික්ඛු ධාරෙසන්තීති. භාග්‍යතුන් වහන්සේගෙන් ඒ අසා අපි දරා ගන්නවා. භික්ෂුන් වහන්සේලා දරා ගන්නේය කියලා ඒ භික්ෂු ප්‍රකාශ කළා. තේනහි භික්ඛවේ සුනාත. එසේනම් මහණෙනි අසව්. සාධුකං මනසිකරෝත. මනවින් මෙනෙහි කරව. භාසිස්සාමීති. මම පවසන්නෙමි. බුදුරජාණන් වහන්සේ වදාලා, මහණනි එහෙනම් හොඳින් අහන්න, හොඳින් මෙනෙහි කරන්න, මම කියා දෙන්නම්. එසේ ස්වාමීනි, ඒ භික්ෂුන් වහන්සේ භාග්‍යතුන් වහන්සේට පිළිතුරු දුන්නා. ඒ භික්ෂු සංඝයාට භාග්‍යතුන් වහන්සේ මේ ධර්මයේ වදාලා. බුදුරජාණන් වහන්සේගේ අසිරිමත් විවෘත බව, පාරිශුද්ධ බව භික්ෂු සංඝයා විමසන විදිය ඔබටත් මේ කළ හැකි. භාග්‍යතුන් වහන්සේ වදාලා, විමංශකේන භික්ඛවේ භික්ඛුනා පරස්ස චේතෝ පරියං අජානන්තේන. නුවණින් විමසන අනුන්ගේ සිත් දකින්ට බැරි භික්ෂුවක් ඉන්නවා. ඒ භික්ෂුව ද්විසු ධම්මේසු තථාගතෝ සමන්නේසිතබ්බෝ. කරුණු දෙකකින් තථාගතයන් වහන්සේව විමසිය යුතුයි. චක්ඛුසෝත විඤ්ඤයේසු ධම්මේසු. චක්ඛුසෝත විඤ්ඤයේසු ධම්මේසු. ඇසින් කනින් දැනගත යුතු ධර්මයන් ඇසුරෙනුයි. ඇසින් කනින් දැනගත යුතු ධර්මයන් ඇසුරෙනුයි තථාගතයන් වහන්සේව විමසිය යුත්තේ. ඒ කියන්නේ මිනිස්සෙක්ව තේරුම් ගන්න පුළුවන් ඇහින් දකින දේ. ඒ මිනිස්සයා දෙස බලා ඉන්නකොට බොහෝ කලක් ඔහුව අධ්‍යයනය කරොත් ඇස් දෙකෙන් බලලා අපිට මේ මිනිස්සයා මොන වගේද කියලා, ඔහුගේ කායික ක්‍රියාව ගැන, කාය සමාචාරය ගැන, කායික හැසිරීම ගැන යම් නිගමන වලට එන්න පුළුවන්. ඊළඟට කනින් ඇසීමෙන් ඔහු වචන භාවිතා කරන විදිය, මොකද ඔහුගේ හිතන ස්වභාවය අනුව තමයි. දැන් හිත දකින්න බැරි භික්ෂුවක්, හිත දකින්න බැරි ශ්‍රාවකයෙකුටනේ මේ ධර්මයේ වදාළේ. ඒතකොට හිත දකින්න බැයි නම් අපිට කෙනෙක් දිහා බොහෝ කලක් බලන් ඉද්දි ඒ කෙනාගේ කායික ක්‍රියා එක්ක අපිට තේරුම් ගන්න පුළුවන් ඔහු මොන වගේ මිනිස්සෙක්ද කියලා. මොකද ඔහු හිතලා තමයි කයෙන් ක්‍රියා කරන්නේ.
හිතලා තමයි වචන කතා කරන්නේ. ඒ නිසා වචන භාවිතය ගැන කතා බහ ගැන හොඳට බැලුවොත් පින්වතුනි අපිට තේරුම් ගන්න පුළුවන් මේ මිනිස්සයා මොන වගේ කෙනෙක්ද කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ භික්ෂූන්ට පවසනවා මහණෙනි ඔබලට පුළුවනි තථාගතයන් වහන්සේගේ කායික ක්‍රියාව ඇහෙන් දැකලා හොඳින් විමසන්න. තථාගතයන් වහන්සේගේ වචනේ කනෙන් අහලා හොඳින් විමසන්න පුළුවන්. ඒ අවස්ථාවේ බුදුරජාණන් වහන්සේ කතා කරන්නේ මොනවද කියලා. පළවෙනි කරුණ පැහැදිලි කරනවා. යේ සංකිලිට්ඨා චක්ඛුසෝත විඤ්ඤයා ධම්මා සංවිජ්ජන්ති වාතේ තථාගතස්සනෝ වාති. ඔන්න ශ්‍රාවකයා හිතනවා මේ තථාගතයන් වහන්සේ තුල ඇහෙන් දකින්න පුළුවන් කිලිටි දේවල් තියනවාද? කනෙන් අහන්න පුළුවන් කිලිටි වචන කතා කරනවාද? කයෙන් වෙන වැරදි තියනවද? වචනයෙන් වෙන වැරදි තියනවද කියලා හොඳට බලනවා. ආන් එහෙම විමසලා බලද්දී ඔහු දැනගන්නවා නෑ නතේ තථාගතස්ස සංවිජ්ජන්ති තථාගතයන් වහන්සේ තුල එවැනි කායික වැරද්දක් හරි වචන භාවිතයේ අඩුපාඩුවක් හරි දකින්න නෑ කියලා ඔහු තේරුම් ගන්නවා විමසපුවාම. ඒ විදිහට විමසනකොට ඔහු දැනගන්නවා තථාගතයන් වහන්සේගේ අඩුපාඩුවක් නෑ. ඇහෙන් දකින්න වචනෙන් අහන්න දෙයක් නෑ. කනෙන් අහන්න දෙයක් නෑ. වචනෙන් කියන කතාවක් කනෙන් අහන්න තේරුම් ගන්න දෙයක් මුණ ගැහින්නේ නෑ. තථාගතයන් වහන්සේගේ එහෙම වැරැද්දක් නෑ. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තතෝනං උත්තරින් සමන්නේ සති. ඔහු තවදුරටත් මතුවේහි විමසනවා. හොඳට නුවණින් බලනවා. යේ වීතිමිස්සා චක්ඛුසෝත විඤ්ඤයා ධම්මා සංවිජ්ජන්ති වාතේ තතහගතස්ස නොවාති. හරි සම්පූර්ණ වැරදි ඒවා නෑ. නමුත් හොඳ නරක දෙක මිශ්‍ර වෙච්ච කායික දේවල් තියෙන. සාමාන්‍ය මිනිස්සෙක්ගේ තියෙනවනේ. එයා සම්පූර්ණ වැරදි නෑ. නමුත් හොඳ නරක මිශ්‍ර වෙච්ච ක්‍රියා තියෙනවා වැරදි. හොඳ නරක මිශ්‍ර වෙච්ච කතා තියෙනවා. බණ කතාව ඇතුළෙම තව ඔහුගේ කතාවක් තියෙනවා. අර්ථ දෙකක් කෙන විදිහට වැරදි හාස්‍ය උපදින්න කරුණු කියනවා. හැබැයි තථාගතයන් වහන්සේගේ කිසිම වචනයක් නැහැ. එහෙම වැරද්දක් අල්ලගන්න. හොඳ නරක මිශ්‍ර වෙලාද කියලා මෙනෙහි කරන්නට කිව්වා. හොඳ නරක මිශ්‍ර වෙලාද කියලා මෙනෙහි කරනකොට ඒකත් මෙනෙහි කරන්න තියෙන්නේ ඇහෙන් බලන්න පුළුවන්, කනෙන් අහන්න පුළුවන්. ඒ කියන්නේ කායික ක්‍රියාවේ හොඳ නරක මිශ්‍රයිද, කතා බහේ හොඳ නරක මිශ්‍රයිද කියලා බලනවා. දැන් අර නාලාගිරියතා පන්නගෙන එනකොට බුදුරජාණන් වහන්සේ දුවන්න හැදුවා නම් අන්න තේරුම් ගන්න පුළුවන් ඒ කායික ක්‍රියාව විමසලා තථාගතයන් වහන්සේගේ හිතේ බය තියෙනවා කියලා. සත්‍යක වාද කරන්නට එනකොට දාඩිය දැම්මනම් හැකිලුණා නම් අන්න ශ්‍රාවකයෙකුට තේරුම් ගන්න පුළුවන් බුදුහාමුදුරුවෝ බය වෙනවනි කියලා. චින්චි මානවිකාව ඇඟිල්ල දික් කරලා දූෂණ චෝදනාවක් කරද්දී බුදුරජාණන් වහන්සේගේ මූණ වෙනස් වුණා නම්, තැතිගත්තා නම්, හැකිලුණා නම්, සිරස පහතට වැටුණා නම් තේරුම් ගන්න පුළුවන් බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ පිරිසිදු නෑ කියලා. නමුත් දෙවියන්, මරුන්, බඹුන් සහිත ශ්‍රමණ බ්‍රාහ්මණයන් සහිත දෙව් මිනිස් ප්‍රජාවේ කාටවත් සම්බුද්ධ 45 වස තුල අවුරුදු 45ක ජීවිතය තුල බුදුරජාණන් වහන්සේගේ අඩුවක් හොයාගන්න ලැබුණේ නෑ. ඒ කරුණුත් අපගේ බුදුරජාණන් වහන්සේ පාරිශුද්ධයි. අපගේ බුදුරජාණන් වහන්සේ පිවිතුරුයි, නිර්මලයි. ඒ දෙවනි කරුණ මුලින්ම බැලුවා කිලිටි ධර්මයන් තියනවාද, පස්සේ බැලුවා මිශ්‍ර ධර්මයන් තියනවාද, හොඳ නරක මිශ්‍ර ධර්මයන්. ඒ විදිහට මිශ්‍ර ධර්මයන් තියනවාද කියලා බලද්දිත් තථාගතයන් වහන්සේ තුල ඒවා නැහැ කියලා තේරුම් ගත්තත් මහණෙනි තව දුරටත් ඒ ශ්‍රාවකයා මත්තේ මේ විදිහට මෙනෙහි කළ යුතුයි, නුවණින් දැකිය යුතුයි. යේ වෝදාතා චක්ඛු සෝත විඤ්ඤයා ධම්මා සංවිජ්ජන්ති වාතේ තථාගතස්සනෝ වාති. තථාගතයන් වහන්සේ තුල පාරිශුද්ධ ධර්මයන්, වෝදාතා පිරිසිදු ධර්මයන් දකින්ට ලැබෙනවද? බබලන ධර්මයන් දකින්ට ලැබෙනවද? නැද්ද කියලා මෙනෙහි කරනවා. කායික ක්‍රියාව තුළ හොඳ තියනවද?
දැන් කෙනෙක් කියන්න පුළුවන් මිනිස්සු කියන්නේ මම නරක වැඩ කරන්නේ නැහැ. ඒ නිසා 아무තුවෙන් හොඳ කරන්න ඕනේ නැහැ. ඒක බොරුවක්, කම්මැලිකමට කියන එකක්. ප්‍රමාද කතාවක්. බුදුරජාණන් වහන්සේ විමසන්න කිව්වා. බුදුරජාණන් වහන්සේ තුල ශ්‍රාවකයාට බලන්න කිව්වා කායික ක්‍රියාවේ පාරිශුද්ධ ක්‍රියා තියෙනවද? වචන භාවිතේ පාරිශුද්ධයිද? කලින් බැලුවේ කිලිටීද කියලා, දෙවණියට බැලුවේ හොඳ නරක මිශ්‍රයිද කියලා, තුන්වෙනියට බලන්න කිව්වා හොඳයිද කියලා. හොඳයිද කියලා බලනකොට සමන්නේ සමානෝයවන් ජානාති නුවණින් දකිද්දී මෙසේ දැනගනි. යේ වෝදාතා චක්ඛු සෝත විඤ්ඤයා ධම්මා සංවිජ්ජන්ති තේ තථාගතස්ස. තථාගතයන් වහන්සේගේ ජීවිතය තුළ දකින්ට ලැබෙන්නේම හොඳ කායික ක්‍රියා, හොඳ වචන භාවිතයක්. බුදුරජාණන් වහන්සේ කවදාවත් පරුෂ වචනයක් කියලා නැහැ. බුදුරජාණන් වහන්සේ කවදාවත් හිස් වචනයක් කියලා නැහැ. අපේ ජීවිතයේ ගෙවෙද්දි කොච්චර හිස් වචන පිට වෙනවද? අපි සරණ යන්නේ ඒකයි ශාස්ත්‍රඥ වහන්සේ. අපි කවදද අපේ හිස් වචන නැති කරගන්නේ? අපි කවදද අනුන්ගේ හිතට දෙන පරුෂ වචන නැති කරගන්නේ? අපි කවදද අනිත් අයට හින්ට් පාස් කරන එක නැති කරගන්නේ? අපි කවදද අනිත් අය හෙලා දකින්න කතාව නැති කරගන්නේ? බුදුරජාණන් වහන්සේ කවදාවත් කොතැනවත් කාටවත් හින්ට් පාස් කරලා නැහැ. කවදාවත් බුදුරජාණන් වහන්සේ කාගේවත් කාවවත් පහත් කරන්නට හෙලා දකින්න නිකරුණේ වචන කියලා නැහැ. නිවන් මඟ තුල හික්මවන්ට බුදුරජාණන් වහන්සේ ගරහලා තියෙනවා. ඔහුට සංවේග උපදවලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ අරුත්සුන් වචන කතා කරලා නැහැ. ඒ තරම් භාග්‍යතුන් වහන්සේගේ සීලය, වාක් සමාචාරය, වචන භාවිතය පාරිශුද්ධයි. ඊළඟට මෙනෙහි කරනවා නෝ ශ්‍රාවකයා. දැන් පිරිසිදුයි කියලා දැනගත්තා. පිරිසිදුයි කියලා දැනගත්තත් ඊට පස්සේ තතෝනම් උත්තරින් සමන්නේ සති. ඒ ශ්‍රාවකයා තවදුරටත් ඉදිරියට මෙනෙහි කරනවා. මත්තේ මෙනෙහි කරනවා. කොහොමද මෙනෙහි කොට දකින්නේ? දීඝරත්තං සමාපන්නෝ අයමායස්මා ඉමං කුසලං ධම්මං උදාහු ඉත්තර සමාපන්නෝති. හරිම ලස්සනයි. මිනිස්සෙක් තේරුම් ගන්නවා නම් මයින්ඩ් ඕන නම් මිනිස්සු මයින් යන්න එපයි කියලා බුදුරජාණන් වහන්සේ අපිට වදාarලා තියෙනවා. නමුත් මිනිස්සෙක් ගැන යම් මට්ටමකින් හරි තේරුම් ගන්න ඕන නම් මෙන්න මේ විදිහේ බුද්ධිමත් වෙන්න ඕනේ. හරියට මිනිස්සු පව් කරගන්නවා. අපැහැදිය යුතු තැන පැහැදිලත්, පැහැදිය යුතු තැන අපැහැදිලත්. ගුණ කිය යුතු තැන අගුණ කියලත්, අගුණ කිය යුතු තැන ගුණ කියලත් නිරේගාමී පව් රැස් කරගන්නවා. කෙනෙක් මම රහත් කියලා කියපු ගමන් වැඳගෙන යනවා අපේ උන්වහන්සේ කියන්නේ රහත් කියලානේ. මේ අනිත් එක භික්ෂුවක්වත් රහත් කියලා කියන්නේ නැහැ. ඒ නිසා උන්වහන්සේට සාදු සාදු මම නම් ගරු කරනවා කියනවා. අපැහැදිය යුතු තැන පැහැදුනා, විමසුවේ නැහැ. ඒකට කියන්නේ අමූලිකා ශ්‍රද්ධාව. මේ බුදුරජාණන් වහන්සේ මේ දේශනාවෙන් උගන්වන්නේ ශ්‍රාවකේකට ආකාරවතී ශ්‍රද්ධාවට යන විදිය. ආකාරවතී ශ්‍රද්ධාව කියන්නේ පිටින් බල්ලා පහදින එක නෙමෙයි. කරුණ විමසලා පැහැදීම. නුවණින් විමසනවා ශ්‍රාවකයා. මේ මොහුගේ තියෙන මේ සංවර බව, මේ දකින්ට ලැබෙන කුසල ධර්මයන් දීර්ඝ කාලයක් තිස්සේ මේ ආශ්මතුන් සමාදන් වෙලා තියෙනවද? නැත්නම් මේ ඊයේ පෙරේදා උපදවා ගත්තේවද සමාදන් වෙච්චද? ඔන්න හොඳ දෙයක් මේ යුගී. මේ කියන්නේ බුදුරජාණන් වහන්සේ ගැනම හිතන්න කිව්වා. මේ ශාස්ත්‍රූන් වහන්සේ, මේ භික්ෂුව, මේ ආශ්මතුන් ඒ කාලේ කාට හරි අන්‍යාගමිකට හරි විමසන්න පුළුවන් නේ. විමසන කෙනෙකුට විමසන්න කිව්වා. තථාගතයන් වහන්සේ මේ දීර්ඝ කාලයක් තිස්සේ මේ විදිහේ කායික සංවරයක්, වාචික සංවරයක් තිබ්බද? නැත්නම් මේ ඊයේ පෙරේදා ඉඳලා සංවර වෙච්ච එකක්ද? එහෙම මෙනෙහි කරද්දී ඒ ශ්‍රාවකයා, ඒ විමසන කෙනා, ඒ විමසන පුද්ගලයා දැනගන්නවා දීර්ඝ කාලයක් තිස්සේ මේ කුසල ධර්මයන් තුල මේ ආශ්මතුන් වහන්සේ සමාදන් වෙලා ඉන්නවා. මේ ඊයේ පෙරේදා ඉඳලා නෙමෙයි. අන්න බුදුරජාණන් වහන්සේ ගැන කෙනෙක් විමසනවා නම් ඒ බුදුරජාණන් වහන්සේගේ පාරිශුද්ධ බව මෙනෙහි කරන්ට අතීතේ සාරා සංඛේය කල්පලක්ෂයකට පෙර
ඒ පාරමී පුරන්ට පටන් ගත්ත කාලේ බැලුවත් අද මේ මහ පොළොව මත ඉන්න මිනිස්සෙකුට ඒ බෝසතාණන් වහන්සේගේ සීලයත් එක්ක හැරෙන්නවත් පුළුවන්ද? ඒ දානයත් එක්ක හැරෙන්නවත් පුළුවන්ද? ඒ කාමයන් අත්හැරීම නෛෂ්ක්‍රම්‍යයත් එක්ක ප්‍රඥාවත් එක්ක වීරියත් එක්ක අදිෂ්ඨානයත් එක්ක ඉවසීමත් එක්ක සත්‍යයත් එක්ක මෛත්‍රියත් එක්ක උපේක්ෂාවත් එක්ක හැරෙන්නවත් බෑ. ඒ අතීතේ ඉඳලා පාරමී පුරන්ට පටන් ගත දවසේ ඉඳලා ඊටත් පෙර මනෝ ප්‍රනිධානයේ පිහිටවපු ඒ මවුන් කරට තබාගෙන මහ සයුර මැද පීනා ගියපු ඒ කුමාරයාගේ තිබ්බ වීරිය අද මේ මහ පොළොවේ ඉන්න කිසි මිනිසෙකුට අදවත් තියනවද? කල්ප ගණන් සංසාරේ පාරමී පුරාගෙන එන ජීවිතෙත් ඒ බෝසත් ජීවිතයට සමාන කරන්න පුළුවන් පුද්ගලයෝ අදත් ලෝකෙ දකින්න නැහැ. අද අපි මේ බෝසත් ගතිගුණ තියනවා කිය මේ හිස් පෘථග්ජන මිනිසුන්ටත් පාවිච්චි කරනවා. වැරදියට වචන වලට අර්ථ දෙනවා. ඒ වචන වැරදියට භාවිතා කරනවා. බෝසත් කියන වචනේ අර්ථය දන්නේ නැතුව. ඔබ අච්චරිය මනුස්සෝ කියන පොත් වහන්සේ කියවනා. ඔබට තේරෙන්නේ නැති බෝසතාණන් වහන්සේගේ තියෙන වීරිය, බෝසතාණන් වහන්සේගේ තියෙන නුවණින් විමසීමේ හැකියාව, සම්බුද්ධත්වයට පත්වන ජීවිතයක තිබිය යුතු සුදුසුකම්. ඉතින් මේ බුදුරජාණන් වහන්සේගේ ජීවිතය තුළ විමසලා බලනවා. මේ අද ඊයේ පටන් ගත් එකක්ද දීර්ඝ කාලයක්ද? එතකොට කරුණු දන්න කෙනෙකුට තේරෙනවා මේ පාරිශුද්ධත්වය කියන එක අද ඊයේ ගන්න නෙමෙයි. සම්බුද්ධත්වයට පත්වෙච්ච බුදුරජාණන් වහන්සේ ගැන විමසන ශ්‍රාවකයන්ට දඹදිව කල උන්වහන්සේලා දන්නවයි මේ අවුරුදු අපි දන්නේ නැද්ද අද ඉන්න මිනිස්සු අවුරුදු 60ක මිනිස්සෙක් ගැන අපිට කියන්න බෑද මේ මිනිස්සයා ඉපදුනේ මේ පළාතේ මේ විදිහට ජීවත් වුනේ ඔහුගේ පෞල් පරිසරයේ මෙහෙමයි ඔහු ওই තත්ත්වයට ආවේ මෙහෙමයි කිය ඔය මිනිස්සු මාධ්‍යට ඇවිල්ලා මානව ගුණධර්ම ගැන කතා කරන මිනිස්සු ගැන පහවදා ඒ වගේ මිනිස්සු කමෙන්ට් දාන්නේ ওই මිනිස්සයා ඔහොම හිටියට මෙන්න මෙහෙමයි කිය අපි දන්නේ නැද්ද ওই මිනිස්සයාගේ හැටි අපි අහලා තියෙනවා අපි දැකලා තියෙනවා කතා බහ කරලා තියෙනවා මිනිස්සු ඕන තරම් කියනවා ඒ වගේ අද අපි 2600 ගණනක් මේ පිට ඉඳලා බුදුරජාණන් වහන්සේ ගැන ත්‍රිපිටකය තුලින් දැකලා අපි ඉගෙන ගන්නෙ අපිට ඒ නිසා කිසිම සාධකයක් නැහැ ඒ කාලේ හිටපු මිනිසුන්ට වගේ අපි මේ ත්‍රිපිටක බුද්ධ වචනේ විශ්වාස කරගෙන අපි සරණ යනවා අපි සැක කරන්නේ මම කිව්වේ කිසිම සාධකයක් නැහැ කිව්වේ ජීවමානව අපි ධර්මාන කාලේ නෙමෙයි හැබැයි බුදුරජාණන් වහන්සේ මේ ප්‍රකාශය කරන්නේ ජීවමාන යුගයේ ඒ ධර්මාන කාලේ බුද්ධ කාලේ හිටපු මිනිස්සු අතර බුදුරජාණන් වහන්සේ උරුවේලාවේ ඉන්නකොට ඒත් එක්ක තපස් කරපු අය පැවිදි වෙලා ඉන්නවා බුදුරජාණන් වහන්සේ රජගහ නුවරට පිණ්ඩපාතේ වඩිද්දී මුලින්ම දම් බෙදපු මිනිස්සු බණහන්ට එනවා බුදුරජාණන් වහන්සේ අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කරද්දී දන් දුන්න අය දැකපු අය ඒ සිද්ධාර්ථ ගෞතම බෝසත්තුමා දැකපු අය ඒ ශ්‍රාවක සංඝයා අතර ඉන්නවා ඒ අය අතර තමයි ඒ විතරක් නෙමෙයි මව් කුසේ ඉපදිච්ච දවසේ ඉඳලා මේ ප්‍රකාශය කරන දවස වෙනකන් දැකපු දෙවියෝ බ්‍රහ්මියෝ ඉන්නවා ඒ ලෝකයා ඉදිරියේ තමයි බුදුරජාණන් වහන්සේ અભීතව මේ සිංහනාද කරන්නේ විමසිය යුතුයි මාගේ පාරිශුද්ධිය කියලා පාරිශුද්ධත්වය විමසිය යුතුයි කියලා විමසන කෙනා බලනවා මේක අදියේ පටන් ගත් එකක්ද නෑ දෙවියෙක් විමසුවොත් ඒ දෙවියට පේනවා ඔහුගේ දිවස තියෙන තාක් අතීතෙට බ්‍රහ්මයෙකුට දැන් ගටිකාර මහා බ්‍රහ්මයා ආවේ සහම්පති බ්‍රහ්මයා ඇවිල්ලා ආරාධනා කළේ පාත්‍ර සිවුරු පූජා කරේ බ්‍රහ්මයා ඇයි ඒ පාරිශුද්ධත්වයේ දන්න නිසා මේ එකම එක දහම් කරුණ උනත් පින්වතුනි විස්තර කරන්නට ගියොත් කොච්චර වෙලාවක් යයිද කියලා ඔබ හිතන්න බුදු ගුණ අනන්තයි බුදු ගුණ අප්‍රමාණයි බුදුරජාණන් වහන්සේ ගැන විමසද්දී තේරෙනව නෑ බොහෝ කාලයක් තිස්සේ පාරිශුද්ධ ජීවිතයක් කායික වාචික වශයෙන් ඒත් එතනින් නවතින්න එපා කිව්වා විමසන කෙනා තවදුරටත් විමසන්න ඤත්තජ්ජහා පන්නෝ අයමා යස්මා භික්ඛු යසම්පත්තෝ සංවිජ්ජන්තස්ස ඉදේ කච්චේ ආදීනවාති හරිම ලස්සන කරුණක් විමසන්න කිව්වා
මේ ආශ්මතුන් වහන්සේ තුල තියෙන මේ ಗುಣ ප්‍රසිද්ධියටපත් වුණාමත් තියනවද? යසම්පත්තෝ යසපිරිවර පරිවාර සම්පත්තිය ලැබුණට පස්සේ තියනවද කියලා. මොකද සමහරුන්ට ප්‍රසිද්ධියටපත් වෙනකොට ඒ යසපිරිවර ලැබෙනකොට ආදීනව පහළ වෙනවා. එවැනි ආදීනව දකින්ට ලැබෙනවද කියලා මෙනෙහි කරන්ට කිව්වා, නුවණින් දකින්න කිව්වා. භාග්‍යතුන් වහන්සේ අතර වදාරනවා නතාව භික්ඛවේ භික්ඛුනෝ ඉදේ කච්චේ ආදීනවා සංවිජ්ජಂತಿ යාවන ඤත්තජ්ජහපන්නෝ හෝති අසම්පත්තෝ. මහණෙනි, මේ ශාසනයේ ඇතැම් භික්ෂූන්ගේ හානි, ඇතැම් භික්ෂූන්ගේ අඩුපාඩු ඉස්මතු වෙන්නේ නැහැ. ඒ භික්ෂුව ප්‍රසිද්ධ නොවන තාක්, ඒ භික්ෂුව පිරිවර සම්පත්තියෙන් වැඩෙන්නේ නැති තාක්, හුදකලාව ඉන්නකම් හොඳ භික්ෂුවක් පිරිස අතරට ආපු ගමන්, අප්‍රසිද්ධියේ ඉන්නකම් හොඳ භික්ෂුවක් ප්‍රසිද්ධ වෙච්ච ගමන්, දායක පරිවාර සම්පත්තිය නැතිව ඉන්නකම් හොඳ භික්ෂුවක් දායක පිරිවර වැඩි වෙච්ච ගමන් ආන්නේ ඇතැම් භික්ෂූන්ගේ ආදීනව ප්‍රකට වෙනවා. යතෝචකෝ භික්ඛවේ භික්ඛු ඤත්තජ්ජහපන්නෝ හෝති අසම්පත්තෝ අතස්ස ඉදේ කච්චේ ආදීනවා සංවිජ්ජಂತಿ. මේ ප්‍රසිද්ධියටපත් වෙනකොට, ප්‍රකට වෙනකොට, පැතිරෙනකොට කීර්තිරාවය පිරිවර ඔහු වටා එක්රොක් වෙනකොට අන්න ඔහුගේ අඩුපාඩු ඉස්මතු වෙනවා, ආදීනව ප්‍රකට වෙනවා. එහෙම වෙනවා භික්ෂූන්ටත්. ඒ නිසා තථාගතයන් වහන්සේ ගැන මෙනෙහි කරන්ට කිව්වා, නුවණින් දකින්න කිව්වා. ප්‍රසිද්ධ වෙනකොට, පිරිස වැඩි වෙනකොට පිරිහීමක් ආවද කියලා. එතකොට දැනගන්නවා නෑ බුදුරජාණන් වහන්සේගේ, තථාගතයන් වහන්සේගේ කොච්චර ප්‍රසිද්ධියට වුණත් බ්‍රහ්මයෝ බුදුරජාණන් වහන්සේගේ සිරිපා කමල් ලැබියස දූවිලි සිරසින් පිළිගත්තා. දෙවියෝ වන්දනා කළා. රාජරාජ මහාමාත්‍යාදීන් වැඳ වැටුණා. නමුත් බුදුරජාණන් වහන්සේ දුගී මගීන් යාචකාදීන් ඉන්න හිඟන වීදියෙත් පිණ්ඩපාත වැඩියා. මාලිගාවෙත් පිණ්ඩපාත වැඩියා. සඳුන් කුටියෙත් වැඩ හිටියා. මහවනේ ගස් මුලත් ගල් තලාවලත් වැඩ හිටියා. බුදුරජාණන් වහන්සේ කියන්නේ අසම සම උත්තමේ, පරිපූර්ණයි, අසහායයි, අසිරිමත්. ඒ බුදුරජාණන් වහන්සේ ගැන තව දුරටත් මෙනෙහි කරනවා. තව දුරටත් ප්‍රසිද්ධියටපත් වුණා කියලා, පිරිවර වැඩි වුණා කියලා පිරිහීමක් නැහැ. නමුත් තව දුරටත් හිතනවා අභයෝපරතෝ අයමායස්මා නායමායස්මා භයෝපරතෝ වීතරාගත්තා කාමේන සේවති khaya රාගසාති. හිතන්න කිව්වා මේ ආශ්මතුන් වහන්සේ බයෙන්ද මේ සංවර වෙලා ඉන්නේ, බය රහිතවද සංවර වෙලා ඉන්නේ. සමහරු බය වෙනවා දුගති බයට, අපවාද බයට, කවු නින්දා අපහාස කරයි කියලා බයෙන් සංවර වෙනවා, දුගතියයි කියලා බයෙන් සංවර වෙනවා, සංසාර ගමනට බයෙන් සංවර වෙනවා. එවැනි බයකින් සංවර වෙලාද නැත්තම් අභය බවට පත් වෙලාද, බය බව ඉක්මවා ගිහිල්ලාද වීතරාගත්තා කාමෙන සේවති khaya රාගස්සාති. වීතරාගී බවට පත් වෙලාද මේ කාමයන් සේවනය නොකොට රාගයේ ෂය කොට වාසය කිරීමෙන්ද ඉන්නේ. රාගයේ ෂය කොට වීතරාගී නිසාද කාමයන් සේවනය නොකොට ඉන්නේ කියලා මෙනෙහි කරන්න කිව්වා. අභය සහිතව ඉන්නේ නැත්තම් මේ බයෙන්ද? ගොඩක් වෙලාවට ධර්ම අවබෝධ කරනකම් භික්ෂූන් සංසාරයට බය වෙනවා. ඒ බය වේ යුතුයි. සංවේගයටපත් වෙනවා. ඊළඟට දුගතියට බය වෙනවා. අපවාද උපවාද වලට බය වෙනවා. නමුත් රහතන් වහන්සේලා සංසාරයට බය වෙලා නෙමෙයි සංවර වෙන්නේ. දුගතියට බය වෙලා නෙමෙයි සංවර වෙන්නේ. රාගය දුරු කළ උතුමෝ අපවාද උපවාද වලට බයෙන් නෙමෙයි සංවර වෙන්නේ. උන්වහන්සේලා රාගය ෂය කරලා ස්වභාවයෙන්ම කාමයන් පිළිබඳ ඇල්මක් නැහැ. එහෙමද කියලා මෙනෙහි කරන්ටයි කිව්වා. හැබැයි රහතන් වහන්සේලා අපවාද උපවාද නැගෙයි කියලා යම් යම් ස්ථාන මග හරිනවා. ඒ අන් මිනිසුන් පිළිබඳ අනුකම්පාවෙන්. එතකොට එහෙම කල්පනා කරද්දී බුදුරජාණන් වහන්සේ ගැන තේරුම් ගන්නවා අනේ අපේ තථාගතයන් වහන්සේ එහෙම බයේ සංවර වෙලා ඉන්නව නෙමෙයි. දැන් තව අය අහන්න පුළුවන් එහෙම කියද්දී
නෑ නෑ මේ බයේ සංවර වෙලා නෙමේ රාගයේ ඡය කිරීම නිසා ස්වභාවයෙන් ඇතිවෙච්ච කාමයන් පිළිබඳ නොඇලීමක් තියෙනවා කියද්දී එහෙම කියන භික්ෂුවගෙන් අනිත් අය මෙහෙම අහනවා. කේපනායස්මතු ආකාරාකේ අන්වයා යේනායස්මයවන් වදේති. මොන වගේ කරුණු දැකලාද මොන වගේ නිමිති දැකලාද මොන වගේ ආකාරයන් දැකලාද ස්වභාවයන් දැකලාද ආයස්මතුන් එහෙම කියන්නේ කියලා අහනවා. මේ බයෙන් තැති ගැනීමෙන් නෙමෙයි මේ බය නැති බවට පත් වෙලා රාගයේ ඡය කිරීමෙන් තමයි කාමයන් සේවනය නොකරන්නේ කාමයන් ඇසුරු නොකරන්නේ කියලා. එහෙම කියනකොට ඒ භික්ෂුවට මනාකොට උත්තර දිය යුත්තේ මෙහෙමයි. උත්තර දෙන්න ඕනේ කියනවා බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ ගැන ගුණ කියනකොට ප්‍රශ්න කරන අයින්ට පුළුවන්. ඇයි එහෙම කියන්නේ කියලා. එතකොට උත්තර දෙන්න කියනවා. හරියට උත්තර දෙනවා නම් උත්තර දෙය යුත්තේ මෙහෙමයි. මේ ආශ්මතුන් වහන්සේ සංඝේවා විහරන්තෝ ඒකෝවා විහරන්තෝ පිරිස අතර ඉද්දි තනියෙන් ඉද්දි යේච තත්ථ සුගතා යේච තත්ථ දුග්ගතා මනා ඇවතුම් පැවතුම් ඇති අය අතර ඉද්දිත් වැරදි ගති ගුණ ඇති අය අතර ඉද්දිත් යේච තත්ථ ඝන මනුසාසන්ති ඒච ඉදේ කච්චේ ආමිසේසු සම්දිස්සanti ඒ වගේම පිරිස් පිරිවරාගෙන පරිසරණ අය අතර ඉද්දිත් ඒ වගේම ආමිසයන්ට මැඩිච්ච අය අතර ඉද්දිත් යේච ඉදේ කච්චේ ආමිසේන අනුපලිත්තා ආමිසයන් එක්ක ඇලෙන්නේ නැති අය අතර ඉද්දිත් නාය මායස්මා තන්තේන අවජානාති මේ ආයුෂ්මතුන් වහන්සේ කාටවත් අවමන් කරන්නේ හිතෙන් පහත් කොට හිතන්නේ සම්මුඛාකෝපන මේනං භගවතෝ සුතං සම්මුඛා පටිග්ගහිතං මම භාග්‍යතුන් වහන්සේගේ සම්මුඛේමයි ඇහුවේ භාග්‍යතුන් වහන්සේ ඉදිරියේමයි පිළිගත්තේ අභයෝ පරතෝ හමස්මි නාහමස්මි භයෝ පරතෝ මම බය සහිත බව ඉක්මවා ගිහිල්ලා ඉන්නේ අභය තත්වයට පත් වෙලා ඉන්නේ භයෙන් යුක්ත නැහැ කාමයන් සේවනය නොකරන්නේ රාගය දුරු කිරීමෙන් විතරාගී වූ නිසයි. එතකොට මේ කරුණ හරිම වැදගත්. ඒ තමයි සමහර කෙනෙක් ඉන්න පුළුවන් මං හරි විරාගී කියලා කියන. හැබැයි ඔහු අනිත් අයගේ ඇදකුදමයි හොයන්නේ. මමම හරි අනිත් අය වැරදි කියලා කියනවා. නමුත් තථාගතවරු එහෙම කියන්නේ නැහැ. කවුරු අතර හිටියත් ඒවා තමන්ගේ කරගන්නේ නැහැ. පිරිස අතර හිටියත් හුදකලාව හිටියත් හොඳ අය අතර හිටියත් නරක අය අතර හිටියත් ආමිසයට ගිජු වෙච්ච අය හිටියත් ආමිසයට ඇලිච්ච නැති අය අතර හිටියත් පිරිස් පිරිවරාගෙන ඉන්න අය අතර හිටියත් පිරිසට ආස කරන්නේ නැති අය අතර හිටියත් විශේෂත්වයක් නැහැ. තථාගතයන් වහන්සේ අකම්පිතයි. අටලෝ දහමින් කම්පා වෙන්නේ නැහැ. හරි පුදුම ශාස්ත්‍රඥ වහන්සේ නම. අකම්පිතයි. ඒ විදිහට තථාගතයන් වහන්සේ ගැන සම්මර්ෂණය කරනවා. නුවණින් දකිනවා. විමර්ශන සීලීව නුවණින් දකිනවා. විමර්ශන සීලීව නුවණින් දකිනකොට පැහැදීමක් නොඇති වෙන්නේ. හැබැයි ඔහොම නුවණින් දැකලා බුදුරජාණන් වහන්සේ වදාරනවා තව දුරටත් తත්‍ර භික්කවේ තථාගතෝව උත්තරින් පටිපුච්චිතබ්බෝ ඉස්සලා අනුමාන කරනවා ඒ විදිහට දැකලා බුදුරජාණන් වහන්සේගේ කායික ක්‍රියාව දෙස බලනවා වචන භාවිතය දෙස බලනවා හිත බලන්න බැරි නිසා. හැබැයි අන්තිමට බුදුරජාණන් වහන්සේගෙම තථාගතයන් වහන්සේගෙම ගිහිල්ලා අහන්නේ කිව්වා. තථාගතයන් වහන්සේගෙම අහනවා ඒ විමර්ශන සීලී පුද්ගලයා යේ සංකිලිට්ඨා චක්කුසෝත විඤ්ඤය ධම්මා මේ ධර්මයන් සංකිලිටි බව ඇති කරන ධර්මයන් ඇහෙන් දකින්න පුළුවන් කනෙන් අහන්න පුළුවන්. ඒවා තථාගතයන් වහන්සේ තුල ඔබ වහන්සේ තුල තියෙනවද නැද්ද? ආන්නේ මහනකොට මහණෙනි තථාගතයන් වහන්සේ පිළිතුරු දෙනවා නම් පිළිතුරු දෙනවා මෙන්න මෙහෙම. යේ සංකිලිට්ඨා චක්කුසෝත විඤ්ඤය ධම්මා නතේ තථාගතස්ස සංවිජ්ජಂತಿ ති. ඔය ඇහෙන් දකින්ට තියෙන කායික වැරදි තථාගතයන් තුල නැහැ. ඔය කනෙන් අහන්ට ලැබෙන වචන භාවිතයේ වැරදි තථාගතයන් තුල නැහැ. කිලිටි වචන කියන්නේ කියලා. ඊට පස්සේ අහන්ට කියනවා දැන් මේ කරුණ හොඳට තේරුම් ගත යුතුයි. මේවා ප්‍රායෝගිකව දෙව් මිනිස් ලෝකෙ ඉදිරියේ සනාථ වෙච්ච දේවල්. බ්‍රහ්මයෝ මේවා දැක්කේ නැත්නම්
තථාගතයන් වහන්සේගේ සිරිපා කමල් ලැබීස වන්දනා කරන්නේ. සිරිමත් බඹ සිරසෙහි පාපිසිනා කියලා ශ්‍රාවකයන්ටත් කිව්වා. ශ්‍රාවකයෝ පාමුල පවා බ්‍රහ්මයෝ තමන්ගේ සිරස පිස දැම්මා. එතකොට සිරස නැමුවා නම් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක දරුවෝ ඉදිරියේ බුදුරජාණන් වහන්සේ ඉදිරියේ කොහොම සිරස නමන්නට ඇතිද? ඒ නිසා සහම්පති බ්‍රහ්මයා විමානයෙන් බැස්සේ මේ සත්‍ය తත්වය දැක්ක නිසා ඒ බ්‍රහ්මයෝ නම් සිත පිරිසිදු දැක්කා. ඒ කියන්නේ චේතෝ පරිවිතක්ක මඤ්ඤාය. සිතින් මේ පරිවිතර්කයේ දැන තමයි බුදුරජාණන් වහන්සේ අර අපෝ සුක්කතාය ධම්මදේශනාය චිත්තා නමති කියන්නේ. බුදුරජාණන් වහන්සේගේ සිත අල්පෝත්සාහයට නැමෙනකොට ධර්ම දේශනාවට නොනැමෙනකොට සහම්පති බ්‍රහ්මයා වහා සංවේගයට පත් වෙලා ආරාධනා කළා. සිත දැක්කා ඒ බ්‍රහ්මයෝ. මේ සිත දකින්න බැරි මිනිස්සුන්ට කියන්නේ. ඉතින් ඒ මිනිස්සුયો එහෙම කරපු අය ඉන්න උත්තර මානවකයා. උත්තර මානවකයා තමන්ගේ ගුරු දෙවිඳු කිව්වා බුදුවරයෙක් පහළ වෙලාලු පුතේ ගිහිල්ලා බලාගෙන වරෙන් කියලා. මාස 6ක් බුදුරජාණන් වහන්සේ පිටිපස්සෙන් ගියා. මාස 6ක්. ඒ බුදුරජාණන් වහන්සේ දාන වළඳන විදිය, කතාබස් කරන විදිය, පාත්‍රය සෝදන විදිය, සැතපෙන විදිය, බණ කියන විදිය, අනිකුත් සියලු කටයුතු කරන විදිය බලන්න පුළුවන් හැම ක්‍රියාවක්ම ඔහු අධ්‍යයනය කළා. කායික ක්‍රියාව, වාචික ක්‍රියාව. අන්තිමට ඔහු තීරණය කළා මේ මහා පොළොවේ පැන නැගුණු අසිරියක්. මෙවැනි මනුෂ්‍ය රත්නයක් නම් තුන් ලෝකේ කොහෙවත් නැහැ කියලා. ඔහුට පැහැදීම ඇති වුණා. මේ මනුලව මෙවැනි මනුෂ්‍ය රත්නයක් නම් නැහැ කියලා උත්තර පැහැදුනා. තමන්ගේ ගුරුවරයාට කිව්වා. බාවරී තවුසට කිව්වා. ඒ විස්තර ධර්මයේ තියෙනවා. බ්‍රහ්මායු සූත්‍රයේ තියෙනවා. ඒ විස්තර තියෙනවා. ඒ නිසා ඒ බුදුරජාණන් වහන්සේගේ අනන්ත ගුණ කඳ අසිරිමත් පින්වතුනි. ඒ සත්පුරුෂ මිනිස්සු විතරක් නෙමෙයි මේ ලෝකයේ පාපයට අධිග්‍රහිත මාරයා පවා බෝසතාණන් වහන්සේ ගිහි ජීවිතයෙන් නික්මෙන්ට අඩිය තිබ්බ වෙලාව ඉඳලා අවුරුදු 6ක් පස්සෙන් ලොහු බැඳා සම්බුද්ධත්වයට පත් වෙලා අවුරුද්දක් ලොහු බැඳා අවුරුදු 7ක් කයෙන් වචනෙන් වෙන වැරැද්දක් දකින්න හිතක් දකින්න පුළුවන් නිසා හිතක් දැක්කා. කයේවත් වචනේවත් හිතේවත් ඒ බෝසතාණන් වහන්සේගේවත් කාමයට ආසාවක් ඇති වුණේ නෑ. සම්බුදු සිතේ නිකලස් බව ගැන කවර කතාද? සම්බුදුරජාණන් වහන්සේගේ කායික ක්‍රියාවේ පාරිශුද්ධිය, වාචසික ක්‍රියාවේ පාරිශුද්ධිය පින්වතුනි අපිට වචනෙන් කියන්න බෑ. බුදුරජාණන් වහන්සේ මේකයි මේ අර්ථ පැහැදිලි කළේ. බුදුරජාණන් වහන්සේගේම අන්තිමට අහනවා මිශ්‍ර හොඳ නරක ක්‍රියා පවත්වනවද, වචන කතා කරනවද? එතකොට තථාගතයන් වහන්සේ උත්තර දෙනවා නම් උත්තර දෙන්නේ නෑ. එහෙම තථාගතයන් වහන්සේ හොඳ නරක මිශ්‍ර දේවල් කතා කරන්නෙත් නෑ. හොඳ නරක මිශ්‍ර ක්‍රියා කරන්නෙත් නෑ. ඊළඟට බබලන ක්‍රියාවන්, පිරිසිදු ක්‍රියාවන් කායික වාචිකව පවත්වනවද නැද්ද කියලා බුදුරජාණන් වහන්සේගෙම ඇහුවොත් උත්තර දෙන තථාගතයන් වහන්සේ පවසන්නේ ඔව් එවැනි පිරිසිදු ක්‍රියා තමයි තථාගතයන් වහන්සේ කරන්නේ. ඒ තථාගතයන් වහන්සේ තුල එවැනි පිරිසිදු කායික ක්‍රියා, වාචික ක්‍රියා දකින්ට ලැබෙනවා, අහන්නට ලැබෙනවා. තේ තථාගතස්ස ඒතපතෝ හමස්මියත ගෝචරෝ. ඒක තමයි එවැනි මාර්ගයක තමයි මම යන්නේ. එවැනි ගොදුරු බිමක තමයි මම සැරිසරන්නේ, ඇසුරු කරන්නේ කියලා බුදුරජාණන් වහන්සේ. හැබැයි නෝචතේන තම්මයෝති. හැබැයි ඒ සීලය තෘෂ්ණා සහිතව මං ගන්නෙ නෑ. එහෙමත් තථාගතයන් වහන්සේ උත්තර දෙනවා. සංවරයි කයෙන් වචනෙන්, නමුත් ඒක මානයකට, තෘෂ්ණාවකට ගන්නෙ නෑ. මම මෙහෙමයි කියන්නේ. එවං වාදින් කෝ භික්ඛවේ සත්තාරං අරහති ශාවකෝ උපසංකමිතුං ධම්මස්සවනාය. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අන්නේ වගේ වැරදි වලින් තොර පාරිශුද්ධත්වයෙන් පිරුණු විවෘත වුණ ශාස්ත්‍රවරයෙක් වෙත එළඹෙන්නට සුදුසුයි ශ්‍රාවකෙක් ධර්ම ශ්‍රවණයට. එහෙනම් මේ ලෝකේ යහපත හොයන මිනිස්සේ උපතින් ආගමක් හිමිවන්නේ නැහැ. උපතින් දර්ශනයකට උරුම කරුමෙක් වෙන්නේ නැහැ. උපතින් ශාස්ත්‍රවරයෙක් ලැබෙන්නේ නැහැ. අන්න එවැනි
විවෘත මනසක් ඇති මිනිසෙකුට ශාස්ත්‍රෝන් වහන්සේ නමක් හොයාගන්න තියෙන සුදුසුම ක්‍රමය මේ විදිහට විමසීමයි. ඒ නිසා ඔබ කියන වචනේ අහන ඔබේ අනුකම්පාව ලැබිය යුතුයි කියලා ඔබ යමෙකුට හිතනවා නම් මේ විමර්ශක සූත්‍රය කියවන්න දෙන්න අහන්න දෙන්න. මෙන්න මේ විදිහටයි ශාස්ත්‍රූවරයෙක් හොයාගන්නේ කියලා කියන්නේ. මෙන්න මේ විදිහටයි ආගමක් තෝරගන්නේ. මේ විදිහටයි දර්ශනයක් තෝරගන්නේ. අන්න එවැනි ලක්ෂණයෙන් යුක්ත ශාස්ත්‍රූවරයෙක්ගේ බණ අහන්න වටිනවා. තස්ස සත්තා ධම්මං දේසේති. ආන් ඒ වෙත ගියපු ශ්‍රාවකයට ඒ ශාස්ත්‍රූන් වහන්සේ ධර්මයේ දේශනා කරනවා. උත්තරින් පනීතං කන්න සුක්ඛ සප්පටි භාගං. ඒ ශාස්ත්‍රූන් වහන්සේ උතුම් විදිහට මතු මත්තේහි ප්‍රනීත විදිහට කළු සුදු ධර්මයන් දේශනා කරනවා. ඒ කියන්නේ හොඳ නරක ප්‍රතිවිරුද්ධ ධර්මයන් පිළිබඳව උගන්වනවා ශාස්ත්‍රූන් වහන්සේ. යතහකෝ භික්ඛවේ භික්ඛුනෝ සත්තා ධම්මං දේසේති. යම් ආකාරයකින් ඒ තථාගතයන් වහන්සේ ධර්මයේ දේශනා කරනවද මේ උතුම් ආකාරයෙන් ප්‍රනීත ආකාරයෙන් කුසල් අකුසල් පිළිබඳ ප්‍රතිවිරුද්ධ ධර්මයන් පිළිබඳ දේශනා කරනවද තතහසෝ තස්මින් ධම්මේ අභිඥාය. ඒ දේශනා කරන ධර්මයන් පිළිබඳ විශේෂයෙන් අවබෝධ කරගෙන ඉදෙහි කච්ඡං ධම්මං ධම්මේ සුනිට්ඨං ගච්ඡති. ඇතැම් ධර්මයන් පිළිබඳව නිෂ්ඨාවකට පැමිණෙනවා. ස්ථිර ශ්‍රද්ධාවකට පැමිණෙනවා. සත්තරී පසීදති. ඒ ශාස්ත්‍රඥ වහන්සේ ගැන පහදිනවා. සම්මා සම්බුද්ධෝ භගවා ස්වක්ඛාතෝ භගවතා ධම්මෝ සුපටිපන්නෝ සංඝෝති. තිසරණය මේකට තියෙන්නේ. සමහරු කියනවා බුදුරජාණන් වහන්සේ ගැන නම් මම පහදිනවා. මට ওই ධර්මයේ ගැන විශ්වාසයක් නැහැ. සමහරු කියනවා බුදුරජාණන් වහන්සේ ධර්මයයි මම පිළිගන්නවා. සංඝයා නම් මට වැඩක් නැහැ. එහෙම වෙන්නේ නැහැ ශ්‍රාවකයෙකුට. තිසරණය මේකට සරණ යනවා. සැබෑ ශ්‍රාවකත්වය. එතකොට නුවණින් විමසද්දී ශාස්ත්‍රඥ වහන්සේ ගැන හොඳින් කයේ වචනේ අඩුපාඩු තියනවාද කියලා බලලා ඊට පස්සේ නැති බව දැනගෙන ඒ ශාස්ත්‍රඥ වහන්සේ වෙත එළඹුණාම ඒ බුදුබණ පද අහන්න ලැබෙනවා. අහනකොට නැවත අහනකොට නැවත කුසල් අකුසල් ගැන ඉගෙන ගන්නකොට ආන්නේ කුසල් අකුසල් ගැන කියවෙන ධර්මයේ ඇතැම් කොටස් ඒ ශ්‍රාවකයා තමන්ගේ ජීවිතය තුලින් දකිනවා. ඔහු නිෂ්ඨාවකට යනවා. ශාස්ත්‍රඥ වහන්සේ ගැන පහදිනවා. ඒකාන්තයෙන්ම බුදුරජාණන් වහන්සේ භාග්‍යතුන් වහන්සේ සම්මා සම්බුද්ධයි. ඒකාන්තයෙන්ම ධර්මය මනාකොට දෙසලා තියෙනවා ස්වක්ඛාතයි. ඒකාන්තයෙන්ම ශ්‍රාවක සංඝයා මනාව පිළිපැද්දා. නියම මගට පිළිපැද්දා. නියම මාර්ගයේ ගමන වැඩියා සුපටිපන්නයි කියලා. තංච භික්ඛවේ භික්ඛුන් පරේවං පුච්චයුම්. ඒ නුවණින් විමසන භික්ෂුවගෙන් අනිත් අය අහන්න පුළුවන් ආයස්මතුන් මොන වගේ කරුණු දැනගෙනද මොන වගේ නිමිති දැකලාද මොන වගේ ලකුණු ඔස්සේද එහෙම කියන්නේ සම්මා සම්බුද්ධෝ භගවා කියලා. බලන්න බුදුරජාණන් වහන්සේ මේ ප්‍රශ්නෝත්තර ක්‍රමයෙන් මේ කරුණ විග්‍රහ කරන විදිය. දැන් ඔබ සම්මා සම්බුද්ධයි බුදුරජාණන් වහන්සේ ධර්මයේ ස්වක්ඛාතයි සංඝයා සුපටිපන්නයි කියලා කියන්නේ ඇයි කියලා අහන්න පුළුවන්. එතකොට මනාකොට පිළිතුරු දෙන කෙනා උත්තර දෙන්නේ මෙහිමයි. ඉදාහං ආවුසෝ යේන භගවා තේනුපසංකමින් ධම්මස්සවනාය. ආයස්මතුනි මම බුදුරජාණන් වහන්සේ ළඟට ගියා ධර්මය අහන්ට. මට ඒ ධර්මයේ දේශනා කළා භාග්‍යතුන් වහන්සේ. නැවත මතුමත්තේ ප්‍රනීත ආකාරයට කුසල් අකුසල් පිළිබඳ ඒ ප්‍රතිවිරුද්ධ ධර්මයන් ගැන මට මනාව දහම් දෙසුවා. මම ඒ ධර්මය ඇහුවා. මට ඒ ධර්මයේ ඇතැම් කොටස් තේරුණා. මා තුලින් මම ධර්මයේ දැක්කා. ආන් ඊට පස්සේ මම නිගමනයකට ගියා. ශාස්ත්‍රඥ වහන්සේ ගැන පැහැදුනා. බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධයි ධර්මයේ ස්වක්ඛාතයි සංඝයා සුපටිපන්නයි කියලා. ආන් ඔය ආකාරයට තමයි මහණෙනි පිළිතුරු දෙන්නේ භික්ෂුව. යස්ස කස්සච භික්ඛවේ මේහි ආකාරී මේහි පදේහි මේහි ව්‍යංජනේහි තතහාගතේ සද්ධා නිවිට්ඨා හෝති මූල ජාතා පතිට්ඨිතා. පින්වත් මහණෙනි ඔන්න ඔය ආකාරයෙන් ඔය නිමිති වලින් තමයි ඔය පද වලින් ඔය ව්‍යංජනයෙන් තමයි තතහාගතයන් වහන්සේ පිළිබඳ ශ්‍රද්ධාවේ පිහිටීම මුල් ඇද ගැනීම විස්තර කරන්න පුළුවන් වෙන්නේ.
ඔන්න ඔය විදිහට තමයි තථාගතයන් වහන්සේ ඔය අයුරින් ඔය වචන වලින් දැක්කද ශ්‍රද්ධාව විස්තර කරලා තියෙන විදිහ බුදුරජාණන් වහන්සේ. මේ ශ්‍රද්ධාවයි අපේ ශාසනය තුල තියෙන බුදුරජාණන් වහන්සේ ගැන ශ්‍රද්ධාව කියන වචනේ. සමහරු ශ්‍රද්ධාව කියලා හරියට නිନ୍ଦා පහස කරනවා, සහැල්ලු දෙයක් හැටියට හිතනවා. නෑ, ශ්‍රද්ධාව කියන වචනේ විස්තර කළ යුත්තේ ඔන්න ඔය ආකාරයෙන්, ඔය පද වලින්, ඔය ව්‍යංජන වලින්. අපි මේ ඉගෙන ගත්ත දේශනාවේ විදිහටයි ශ්‍රද්ධාවටපත් වෙන්නේ. ආන්නේ ශ්‍රද්ධාවේ පිහිටීම මූල ජාතා පතිට්ඨිතා. මුල් ඇදගත් පිහිටි ශ්‍රද්ධාවක්. අයං උච්චති භික්ඛවේ ආකාරවතී ශ්‍රද්ධා. මහණෙනි, ඔය ශ්‍රද්ධාවට කියන්නේ ආකාරවතී ශ්‍රද්ධාව කියලා. කරුණු සහිත ශ්‍රද්ධාව. කරුණු සහිතව පැහැදීමටපත් වීම. දස්සන මූලිකා දල්හා. දර්ශනයේ මුල් කරගත්ත දැඩි ශ්‍රද්ධාව. අසංහාරියා සමනේනවා බ්‍රාහ්මනේනවා දේවේනවා මාරේනවා බ්‍රහ්මුණාවා කේනචිවා ලෝකස්මින්. ඔය දැඩි ශ්‍රද්ධාව, ඔය ආකාරවතී ශ්‍රද්ධාව කිසිම ශ්‍රමණයෙකුට, බ්‍රාහ්මණයෙකුට, දෙවියෙකුට, මාරයෙකුට, බ්‍රහ්මයෙකුට, ලෝකේ කිසිවෙකුට අසංහාරියා හරවන්ට බෑ, අත්හැරවන්ට බෑ. මහණෙනි, ඔන්න ඔය විදිහටයි තථාගතයන් වහන්සේ පිළිබඳ නුවණින් විමසන්නේ. ධම්ම සමන්නේසනාව ඔන්න ඔය විදිහයි. ඒවංච පන තථාගතෝ ධම්මතා සුසමන්නිට්ඨෝ හෝති. ඔය විදිහට තමයි තථාගතයන් වහන්සේගේ ස්වභාවය මනාකොට තේරුම් ගත්තා වෙන්නේ. භාග්‍යතුන් වහන්සේ මේ දෙසම වදාලා භික්ෂුන් වහන්සේලා ඉතා සතුටින් පිළිගත්තා. බලන්න අපේ බුදුරජාණන් වහන්සේගේ ශාස්ත්‍රයේ තියෙන පාරිශුද්ධත්වය. ඒ පාරිශුද්ධ ගුණ ඇති, අසම සම ගුණ ඇති, අසහාය ගුණ ඇති, උත්තරීතර ගුණ ඇති, තුන් ලොවේහි අග්‍ර එකම ආශ්චර්යවත් මනුෂ්‍ය රත්නය වන අපගේ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. ඒ බුදුරජාණන් වහන්සේව පළමුවත්, දෙවනුවත්, තෙවනුවත් අපි සියලු දෙනාම සරණ යමු. අපට බුදුරජාණන් වහන්සේගේම සරණ වේවා. සාදු සාදු සාදු. ඊටම ශ්‍රද්ධාවෙන් යුක්තව බුදු ගුණයෙන් සිත් සැනසේවා සදහම් දෙසුමට විකාශන දායකත්වයේ දරුවේ පින්වත් පී.ඒ. ගාත් මහත්මයා, ඩොමිනික් පුතණුවන් සහ සිල්වියා ගාත් මෑණියන්. රැස් කරගත් සියලු පුණ්‍යානුභාවයේ පින් කැමති සියලු දෙවියෝ අනුමෝදන් වෙත්වා. සියලු දෙවියෝ මේ පුණ්‍යානුභාවයෙන් සැපයටපත් වෙත්වා. දෙවියෝද අපගේ බුදුරජාණන් වහන්සේම සරණ කරගනිත්වා. සාදු සාදු සාදු. පී.ඒ. ගාත් මහත්මයාටත්, ඩොමිනික් පුතණුවන්ටත්, සිල්වියා ගාත් මෑණියන්ටත් නිදුක් නිරෝගී සුවපත් භාවය වෙත්වා. මේ ගෞතම බුද්ධ ශාසනයෙම උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයට මේ පින් උපකාර වෙත්වා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවයන් වහන්සේටද මේ පුණ්‍යානුභාවය ධර්මාවබෝධය පිණිසම අනුමෝදන් වෙත්වා. සාදු සාදු සාදු. දායකත්වයේ දරූ පින්නතුන්ගේ අනන්ත සසර පටන් මේගේ සියලු ඥාති වර්ගයාද මේ පුණ්‍යානුභාවයෙන් සුවපත් වෙත්වා, සැපවත් වෙත්වා. සාදු සාදු. සුජීවත්ව සිටින සහෝදරියන් දෙදෙනා ඇතුළු පවුලේ සියලු ඥාතීන්ට තෙරුවන් සරණින් මේ පින් බලයෙන් අනන්ත බුදු ගුණානුභාවයෙන් නිරෝගී සුව දිගාසිරි වෙත්වා. සුවසේ ධම්මග දියුණු කරගන්නට, අමා නිවනින් සැනසෙන්නට හේතු වාසනා වෙත්වා. සාදු සාදු. වසංගතයෙන් පීඩා විඳින රෝගීව සිටින සියලු දෙනාට නිරෝගී සුව දිගාසිරි ලැබෙත්වා. ඒ වගේම දායකත්වයේ දරූ සියලු දෙනාට, ධර්ම දාන සමාජික සමාජිකාවන්ටත්, ධර්ම ශ්‍රවණය කළ ඔබ හැමටත්, පින් කැමති සියලු දෙනාටත් උතුම් බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණේ මහානුභාව බලයෙන් සියලු යහපත ආරක්ෂා වෙත්වා. මේ බුදු සසුනේදීම නිවනින් නිවීමට හේතු වාසනා වෙත්වා. සාදු සාදු සාදු. ඒ බුදුරජාණන් වහන්සේට අප සියලු දෙනාගේම නමස්කාරය වේවා. චිරං තිට්ඨතු ලෝකස්මින් සම්මා සම්බුද්ධ ශාසනං තස්මින් සගාරවා නිච්ඡං හොන්තු සබ්බේ පිපානිනෝ. සාදු සාදු සාදු. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.